හැමදාම මම ඔයාලට අලුත් දෙයක් කියා දෙනවනේ. බලමු අද මම මොකද්ද ඔයගොල්ලොත් එක්ක කරන්න යන්නේ කියලා. එහෙනම් අපි යන්නේ මෙන්න මේ ලීෆ් හදාගන්නේ කොහොමද කියලා ඉස්සෙල්ලාම මම මේකට පාවිච්චි කරේ මෙන්න මේ නූල. පේනවා ඇති මෙන්න මේ නූල කියන්නේ මෙන්න මේ බැම්බු කොටන් නූල. මේකට මොකද්ද කියන්නේ? බැම්බු කොටන් කියලා කියන්නේ. මෙන්න මේකයි මම ගත්ත නූල. ඕන වෙනවා මෙන්න මේ මල් වලට ගන්න මේ හීනි වයර් එක. මේ හීනි වයර් එක මම ගත්ත එක 0.35 මිලිමීටර් මේ සයිස් එක. මම මේක කරන්නේ හැබැයි මේ මහත නූලෙන් මොකෝ මේ පුංචි මේ හීනි නූලෙන් කරනකොට පේන්නේ නැහැ. මේකට මම පාවිච්චි කරේ මේ නූලට පාවිච්චි කරේ 2 මිලිමීටර් ක්‍රොෂේ හුක් එක. එහෙනම් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. එක විතර මේ වයර් කැල්ල කපා ගත්තා. මම මේ මහත නූලට මම පාවිච්චි කරනවා 3 මිලිමීටර් ක්‍රොෂේ හුක් එක. මේක මුලින්ම අපි කරගන්නේ මම මේ දාගන්නවා චේන් 11ක් මේ විදිහට නිකන් 1යි 2යි 11යි චේන් 11ක් දාගෙන මම මගේ මේක අරගෙන මගේ වයර් එක මේ 11 වෙනි එක කියන්නේ මෙන්න මේක මැද්දෙන් ඔහොම කරලා දානවා. කරලා දාලා මම පොඩ්ඩක් මේක ඔහොම කරලා නවා ගන්නවා. මෙම නමාගෙන ඊට පස්සේ අපි දානවා මේකට සිංගල් ක්‍රොෂේස්. මේ දෙවෙනි එකේ ඉඳන් පළවෙනි එක අපි හරිනවා. මේ පළවෙනි චේන් එක දෙවෙනි චේන් එකේ ඉඳන් මේකත් මේ වයර් එකත් ඇල්ලෙන්න මෙහෙම සිංගල් ක්‍රොෂේස් දාගෙන යනවා පල්ලෙහාට. 1යි 2යි මේ දෙක පොඩ්ඩක් පටලවල ගත්තාම ලේසි. 2යි මේකත් ඇල්ලෙන්න 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි මේ විදිහට සිංගල් ක්‍රොෂේස් 10ක් දාගෙන යනවා. දැන් අපේ මේ කම්බිය තියෙන්නේ මේ මැද්දේ මේ. එතකොට අපිට මේක ඕන විදිහට නවා ගන්න පුළුවන් වෙන්න තමයි එදා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ පැත්තට ගන්නවා චේන් 5ක්. 1යි 2යි 3යි 4යි 5යි චේන් 5ක් අරගෙන මම මේ පස්වෙනි එක අතැල්ලා ඊළඟ එකට ඇවිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක්. ඒ විදිහට සිංගල් ක්‍රොෂේස් 4ක් දානවා. 1යි 2යි 3යි 4යි මේ විදිහට සිංගල් ක්‍රොෂේස් 4ක් දාලා මම මේ පැත්තට හරවලා දැන් මම මේකනේ වැඩ කරේ ඊළඟ චේන් එකට ගිහලා දානවා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට දාලා ආයෙත් සැරයක් මම ගන්නවා චේන් 5ක්. 1යි 2යි 3යි 4යි 5යි චේන් 5ක් අරගන්නවා. පළවෙනි කරලා දෙවෙනි එකේ ඉඳන් සිංගල් ක්‍රොෂේස් 4ක් දානවා. 1යි 2යි 3යි 4යි 4ක් දානවා. දැන් මම ඉන්නේ මේ චේන් එකේ. මම මේ චේන් එකට යනවා. ඊළඟ චේන් එකට ගිහිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකක් මේ විදිහට.
මෙන්න මේ විදිහට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට තව ආයෙත් සැරයක් පහේව අපි 3ක් ගන්නවා. ඇත්තටම 1 2 3යි 4යි 5යි. චේන් 5ක් ගත්තා. ආයෙ අර විදිහටම සිංගල් ක්‍රොෂේස් දාගෙන යනවා. 2යි 3යි 4යි ඊළඟ එකට ගිහිලා දානවා ස්ලිප් ස්ටිච් එකක්. මේ විදිහට ස්ලිප් ස්ටිච් එකක් දාලා දැන් දාන්නේ අපි චේන් 4ක්. 1යි 2යි 3යි 4යි. ඉස්සෙල්ලා දැන් මේ 5යි 5ව 3ක් දැම්ම. දැන් 4ේව එකක් තමයි ඊළඟට දැම්මේ. ඒ විදිහට 4 මම 1යි 2යි 3යි සිංගල් ක්‍රොෂේස් 3ක් දානවා. ඊළඟ චේන් එකට යනවා දානවා ස්ලිප් ස්ටිච්. ඒ වගේම චේන් 4 මේ පොඩි පෙටල්ස් උත් හදනවා 3ක්. දැන් මම ඔල්රෙඩි එකක් හැදුවා. තව දෙකක් හදන්න ඕනේ. 4ක් දාලා චේන් 2යි 3යි 4යි 1යි 2යි 3යි. ඊපස්සේ ඊළඟ එකට යනවා. මට තව ලාස්ට් එක 1යි 2යි 3යි 4යි 1යි 2යි 3යි. sorry 3යි. ඊට පස්සේ එතනත් පෙති දැන් ස්ලිප් ස්ටිච් එකක් දානවා. දැන් පෙති ඔක්කොම 6ක් තියෙනවා. මේ 1යි 2යි 3යි 4යි 5යි 6යි. කියන්නේ 5ේව 3යි 4ේව 3යි. දැන් මං යන්නේ චේන් 3ක් දාන්න. 1යි 2යි 3යි ඊට පස්සේ සිංගල් ක්‍රොෂේව 2යි 1යි 2යි. ඊළඟට ගිහින් දානවා ස්ලිප් ස්ටිච් එක. ඊළඟට ආයි චේන් 3ක් 1යි 2යි 3යි ආයි දානවා 1යි 2යි. ඊට පස්සේ මම දැන් එන්නේ ඊළඟ එකට. දැන් අපි ඉන්නේ මුදුන් පෙත්තේ. මුදුනේදී මම දානවා මේ වගේ ඒ තනි සිංගල් චේන් එකට මම දානවා මේ තුනේ චේන් තුනේව 3ක් හදනවා. එක මේ චේන් එකේ. ඒතර 1යි මේ පළවෙනි මේ ලීෆ් එකේ කෑල්ල. ආයි මම දානවා ස්ලිප් ස්ටිච් එකක්. ආයි එතනින්ම චේන් 3ක් දානවා. ආයි හදනවා මම සිංගල් ක්‍රොෂේව 2යි ඊපස්සේ තව එකක් 1යි 2යි 3යි. එක ලූප් එකටම තමයි මේ ලීෆ් තුනම දාන්නේ. ලීෆ් එකේ කොටස් තුන මම දන්නේ මොකක්ද කියන්නේ. මේ තුන දාලා හදලා ස්ලිප් ස්ටිච් එක දානවා. දැන් ඉන්නේ මම අනිත් පැත්තේ මේ ලීෆ් එකේ එහා පැත්තේ. එහා පැත්තේදී අපි මේ පළවෙනි එකට ගිහිලා දානවා. මේ පළවෙනි එක නෙවෙයි. දැන් මේ ස්ලිප් එකක් දැම්මනේ. දැන් මම ආයි චේන් 3ක් දාලා ආයි හදනවා. ඉස්සෙල්ලා මේ පැත්තේ මේ පැත්තේ හදපුවා වගේ. දැන් මේක උඩට නෙන්නේ. මෙන්න මේක හැදුවා වගේම 1යි 2යි දාලා ඊළඟ එකට යනවා. ස්ලිප් ස්ටිච් එකක් දානවා. මට තව එක චේන් 3 එකක් දාන්න ඕනේ. 3යි 1යි 2යි දාලා ඊළඟ එකට ගිහිල්ලා ස්ලිප් ස්ටිච් එකක් දානවා. දැන් මම මෙතන දැම්මා. මේ තියෙන්නේ මගේ උඩම එක. ඊට පස්සේ මේ චේන් දෙක කියන්නේ ඔක්කොම මෙතන 5යි මේ 2යි 7ක් ඇවිත් තියෙනවා. දැන් අපි ආයි දාන්න ඕනේ චේන් 4ේව
3ක් 1 1 2 3 4 4යි 1යි 2යි 3යි ඊට පස්සේ මේ ඊළඟ එකට යනවා දානවා ස්ලිප් ස්ටිච් එකක් ඊළඟට ආයි චේන් 4ක් 1 2 3යි 4යි ආයි දානවා මේ විදිහට 1යි 2යි 3යි ඊළඟ එකට යනවා දානවා ස්ලිප් ස්ටිච් එකක් දැන් මම 4 ඒව 3ක් දාන්න ඕනේ චේන් 4ක් තියෙනවා දැන් මම ඕල්රෙඩි දාලා තියෙනවා 2ක් දැන් මේ තුන්වෙනි එක 1යි 2යි 3යි 4යි 1යි 2යි 3යි ඔව් එතකොට මෙතෙන්ට ඇවිල්ලා දානවා මම ආයි ස්ලිප් ස්ටිච් එකක් දැන් මම දාන්න ඕනේ පහේව 3ක් 1යි 2යි 3යි 4යි 5යි ආයි 1යි 2යි 3යි 4යි තරයි මම ඊළඟ එකට ඇවිල්ලා දානවා ස්ලිප් ස්ටිච් එකක් 1යි 2යි 3යි 4යි 5යි 1යි 2යි 3යි 4යි ඊට පස්සේ ඒකෙත් මේ අන්තිම එක ස්ලිප් ස්ටිච් එක මේ අන්තිම චේන් 5 1යි 2තරයි 5යි ආයිසරක් ඉස්සලා වගේම 1යි 2යි 3යි 4යි මේ මැදට ඇවිල්ලා මේක ඉවර කරනවා කරලා නූල කපලා ඉවර කරනවා මෙහෙම දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ බාල් පෙටල් එක මේ විදිහට තමයි මේ පෙටල් එක හැදෙන්නේ ඔයගොල්ලන්ට ඕන විදිහට මේ උඩට පල්ලෙහාට කරන්න පුළුවන් අද පළවෙනි කොටසේ මේ ලීෆ් කියා දුන්නා මම දෙවෙනි කොටසේදී මම මේ කොහොමද මේ මල හදා ගන්න හැටි කියා දෙන්නම් ඊට පස්සේ අපි මේ පෝච්චියක් හදන්නේ එහෙනම් අපි ඊළඟ දවසේ මේකේ මල් හදන හැටි ඉගෙන ගන්න බලාගෙන දෙවෙනි කොටසත් එක්ක හම්බ වෙමු එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක් see you bye bye